මම පැතුවේ ඔබ ළඟම හැමදාම නවතින්න මතකයට ඉඩ දෙන්න තියෙනවා තව දුර යන්න හිත ඇතුලේ ආදරය සඟවාගෙන බෑ ඉන්න ආදරයෙන් ඔබ ළඟට වී ඔබටම අත දෙන්න. හෙලෝ හෙලෝ මුලින්ම කියන්න ඕනේ ලැබුවා වූ අලුත් අවුරුද්ද ලංකාවාසී ලෝකවාසී සියලුම දෙනාට සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා මම එක සිතින් ප්‍රාර්ථනා කරනවා. ඔයාලා බලනවද මේ උදේ පාන්දරම ලයිලා අයියේ කොහෙද යන්නේ කියලා? අපි අද උදෙන්ම ඒ කියන්නේ ජනවාරි පළවෙනිදා උදෙන්ම අපි දළදා මාළිගාව දළදා වහන්සේ වැඳ පුදා ගන්න ආවා කිරි ආහාර හදාගෙන. එදා පුදුම තරම් සෙනඟක් හිටියේ මාළිගාවට ඇවිල්ලා. ඒ කියන්නේ අපිට විනාඩි 40ක් විතර එකම තැන ඉන්න වුණා. අපි 5:30 පූජාවට තමයි යන්න ගියේ. ඒත් අපිට යන්න බැරි වුණා. අවසානයේ 6:30 පූජාවට ගිහින් තමයි අපි මේ දැන් මේ එළියට එන්නේ. ඇතුළේ නම් මුකුත් වීඩියෝස් ගන්න බැහැනේ. නුවර තියෙන සීතලත් එක්ක මාළිගාව පරිසරයේ ඉන්නකොට අමුතුම හැඟීමක් දැනෙන්නේ. ඔළුවට මාරම නිදහසක් දැනෙන්නේ. ඒක වචන වලින් කියන්න බෑ. ආව ගිය කෙනෙක් නම් ඒ දැනෙන ෆීලිං එක ඒක ඇත්තටම විඳ ගන්නම ඕනේ දෙයක්. එදා කොච්චර මාළිගාවට සෙනඟ ඇවිල්ලාද කියනවා නම් අරගෙන ගියපු පොල් තෙල් ටික දාගන්නවත් පහනක් ඉතිරි වෙන්නේ නැති තරමටම එදා මාළිගාව අවට පහන් පත්තු කරලා තිබුණා. අන්තිමේදී ඉතින් කරගන්න දෙයක් නෑනේ පහන් පත්තු කරන්න විදිහක් නෑ. අවසානයේදී අරගෙන ගියපු හඳුන් කූරු ටික එතන පත්තු කරලා වැල් බෝධිය ළඟ අපි ගාථා කියලා අන්තිමේදී එතන තමයි අපිට පහන් පත්තු කරන්න ඕන නැහැ. හඳුන් කූරු පත්තු කරලා එතන අපි වැඳ පුදාගෙන වැල් බෝධියටත් ගිහිල්ලා ගාථා කියලා අපි එතනින් මාළිගාවෙන් එන්න පිටත් වුණා. මේ නම් ඉතින් අපේ ඔෆිස් එකේ මම මාළිගාවට ගිහිල්ලා ටක් ගාලා දුවගෙන දුවගෙන ආවේ මෙතෙන්ට. මොකද මං වැඩ කරන තැන කිරි උතුරන්න ලෑස්ති කරලා ඔක්කොම තිබුණේ. අපි ඇවිල්ලා කිරි උතුරලා මේ අවුරුද්ද සාර්ථකව වැඩ කරගෙන යන්න පුළුවන් වෙන්න කියලා. ඉතින් අපි කිරි උතුරලා පුංචි කෑම මේසෙකුත් හදලා අපි ඔක්කොලාම ඉතින් ඒක භුක්ති වින්දා. අවසාන වශයෙන් ඉතින් කියන්න තියෙන්නෙත් ගිය අවුරුද්දට වඩා මේ අවුරුද්ද අති සාර්ථක වෙලා ඔයාලගෙත් මගෙත් හැම බලාපොරොත්තුවක්ම ඉෂ්ට වෙන 2026 මේ ලැබුවා වූ අලුත් අවුරුද්ද කිරියෙන් පැණියෙන් ඉතිරෙන සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා අන්තිමටත් ඉතින් විශ් කරනවා. වීඩියෝ එකේ අඩුපාඩු ඇති මං හිතන්නේ මේ මගේ තුන්වෙනි වීඩියෝ එක. ඒකට සමාවත් අන්තිමටම ඉතින් ඉල්ලන්න ඕනේ. ඉස්සරහට අඩුපාඩු හදාගෙන අලුත් වීඩියෝ එකකින් අපි හම්බෙමු. ගිහින් එන්නම්. බයි..